හරි අද අපි මේ වීඩියෝ එකකින් අද කතා කරන්න යන්නේ කොහොමද ඔයාට මේ pen drive එකක් use කරලා Windows එකක් ඒ වගේම ඕනම operating system එකක් boot කරගන්නේ කොහොමද කියන එක ගැන තමයි අපි අද වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි කියලා. එහෙනම් අන්තිමම තප්පර වෙනකන් රැඳී සිටින්න. කරන්න ඕන පොඩි උදව්වක් තමයි අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් පහළ තියෙන bell icon එකත් එක්කම බොත්තමත් click කරලා subscribe කරගන්න. ඒ වගේ මේ ඔයාලට මේ වගේ videos ආයෙ බලන්න ඕන නම් like එකක් දාන්න. ඒ වගේ මේ වීඩියෝ එකට ඔයා කැමති නැත්නම් dislike එකක් දාන්න. ඒ වගේම ඔයාලට අපි ගැන මොනවා හරි විවේචනයක් නැත්නම් මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් comment එකක් දාන්න. අපි ඒවටත් reply කරන්න ලෑස්ති. එහෙනම් වැඩි කතා කරන්න නැත්නම් වීඩියෝ එකට යන්න. මේක ඔයාලගේ tech soon basics. මේ වැඩේට අපිට මුලින්ම ඕනේ 8GB RAM 8GB එකට වඩා වැඩි pen drive එකක් 4GB pen drive එකකින් මේ වැඩේ කරන්න බෑ. ඒ හින්දා අනිවාර්යෙන් ඔයා ගන්නවා නම් 8GB එකට වඩා වැඩි pen drive එකක් use කරන්න වෙනවා OS එකක් ගහන්න. ඊට පස්සේ මට කියන්න අමතක වුණා මේ ඔයාගේ ලැප් එකේ ඇඩ්මිනිස්ට්‍රේෂන් account එකත් එක්ක තමයි මේ OS එක දාගන්න පුළුවන්. අනිත් account එකෙන් ඔයා දැම්මොත් ඔයාට මගදී එක නතර වෙනවා. ඒ කියන්නේ මගදී මේ කියනවා ඇඩ්මිනිස්ට්‍රේෂන් account එකත් එක්ක යන්න කියලා. මම මීට කලින් මේ වීඩියෝ එක රෙකෝඩ් කරා. එතකොට ওই ප්‍රශ්නේ හින්දා මම ආයේ මුලින්ම රෙකෝඩ් කරනවා. අවුල නැහැ. අපි ආයේ මේ pen drive එක මම දැන් ගහනවා මේ ලැප් එකට. ලැප් එකට ගහලා මම ඒක දැන් ෆෝමැට් කරන්න යනවා. right click කරලා ෆෝමැට් දෙමු. මෙතන මම ෆෝමැට් කරද්දී ඔයාලට සමහර වෙලාවට ෆෝමැට් කරද්දී ෆෝමැට් නොවුන නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න මේ ෆෝමැට් වෙන්නේ නැහැ කියලා. මොකද ඒකත් ඒක සාමාන්‍යයෙන් ඔයාගේ pen drive එකට වෛරස් නැත්නම් මොකක් හරි බර්න් එකක් කියලා මේ pen drive වලට එහෙම වෙන්න පුළුවන්. ඒකට ඔයාලට මේ කරන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඒ කියන්නේ මම ඊළඟ වීඩියෝ එකේ මම වීඩියෝ එකක් දාන්නම්. ඕන කට්ටිය මේ යටින් කමෙන්ට් එකක් දාන්න. හරිද? එතකොට මම ස්ටාර්ට් එක දෙනවා. මෙතන ඕකේ දෙනවා. වගේ ෆයිල්ස් ඔක්කොම දැන් ඩීලීට් වෙන්න යන්නේ. ඔකට ඕකේ. ඊට පස්සේ මම දැන් Windows එක මේ Windows operating system එක download කරගන්න යන්නේ. ඒකට අපි ගහන්න යන්නේ Windows 10 හරිකම format කරනවානේ. cancel දෙමු. Windows 10 ISO download එන ෆයිල් පළවෙනි link එක click කළා. එතකොට මෙතන download now දෙමු. මෙතන ෆයිල් එක GB MB 18ක ෆයිල් එකක් download වෙනවා. ඒක download වුණාම අපි ඒක click කරලා click කරමු. එතකොට මට message එකක් ආවා මේක මේ verified published. Okay, yes. මෙන්න මේ වගේ Windows එකක් එන්නේ. මේක සාමාන්‍යයෙන් ගොඩක් වෙලා යන හින්දා මම පොඩ්ඩක් fast forward කරන්න මේ වීඩියෝ එක. ඒකට ඔයාලට මේ ඉක්මනටම වීඩියෝ එක ඉවර කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට ගොඩක් වෙලා බලන්න වෙනවා. ඒ හින්දා මම පොඩ්ඩක් මේ steps ටික ඉක්මනට කරගෙන යනවා. ඒ කියන්නේ loading වෙන ටික මම අයින් කරන්නම්. හරිද? මුලින්ම මේ එලගේ agreement statement එකක් අපි ඒකට accept දෙන්න ඕනේ. ඊට පස්සේ ආයෙත් load දෙන්න. මෙතන දැන් අහනවා ආයේ හරි මෙතන දැන් අහනවා ඔයාලට මේ upgrade this මේ PC එකට මේ operating system එක ගන්නවද නැත්නම් ඔයා මේ install කරනවද මේ USB එක නැත්නම් මේ CD එකකට ගහන්නද මේක use කරන්න කියලා අහනවා. අපි මෙතන create installation media for USB drive කියන එක දෙන්න ඕනේ. අපි ඒක next කරලා යමු. මෙතන ඔයාලට customize කරන්න පුළුවන්. හැබැයි මුකුත් කරන්න ඕනේ නැහැ. ওই ටිකම යන්න. ඔයාලට language එක
United States හරි international දුන්නත් හරි United States දෙන එක තමයි ගොඩක් හොඳ. එහෙනම් අපි ඒක දීලා next යමු. ඊට පස්සේ අපි මේක flash drive එකේ ගාන ඉන්න මේ පළවෙනි එකටම tick mark එක දීලා යමු next එකට. මෙතන ඔයාගේ pen එක search කරනවාද කියලා බලා ගන්න. ඒක search කරනවා නම් next දීලා. ඊට පස්සේ මම few things ready කියලා load දෙනවා. දැන් Windows 10 එක download වෙන්න යන්නේ. සුළු මොහොතකට පසුව දැන් මේ load එක load වෙලා ඉවරයි. දැන් අපි බලමු. දැන් මෙතන finish click කරලා set up cleaning before it's closed. හරි. අපි දැන් මේ files එකට ගිහින් බලමු pen drive එකේ දැන් bootable device එකක් වගේ වෙලා තියෙනවද කියලා. ඒක කලින් අපි pen drive කියලා search කරපු එක දැන් ESD USB කියලා තියෙන දැන් set up files ටිකම ඇවිල්ලා තියෙනවා. ඔයාලා දැකලා ඉතින් දැන් මේ bootable device එක දැන් ඔයාලට මේ දැන් pen drive එක ගලවලා ගත්තා. දැන් අපි ඕන lap එකකට අපි දැන් මේ pen drive එක ගහනවා. pen drive එක ගහලා power button එක on කරලා මේ ඔයාගේ මේ F12 ඉඳන් escape button එකේ තියෙන හැම බොත්තමක් ඔබලා බලන්න. සාමාන්‍යයෙන් ඔයා bootable key එක හරියටම දන්නේ නැත්නම් Google එකේ search කරලා බලන්න මේ ඔයාගේ lap එකේ නම ගහලා ඊට පස්සේ bootable key එක මොකක්ද කියලා අහලා බලන්න. එතකොට ඒකෙන් සාමාන්‍ය key තුනක් විතර කියන key තුන ඔබලා බලන්න. ගොඩක් දුරට F12, F10, F11 ඊට පස්සේ escape F2 කියන බොත්තම් පහ වගේ තමයි සාමාන්‍ය bootable keys වලට එන්නේ. ඒ ටික මුලින්ම try කරලා බලන්න. ඒ ටික ආවේ නැත්නම් Google එකට search කරලා බලන්න ඔයාගේ lap එකේ නම ගහලා. එතකොට Google එකෙන් ගොඩක් දුරට ඔයාලට හොඳ පිළිතුරක් හම්බ වෙනවා. එතකොට අපි ළඟ දැන් Windows ගන්න පුළුවන් operating system එක හම්බුණා. Windows 10. හරි. එහෙනම් මම හිතනවා දැන් ඔයාලට දැන් operating system එකක් දැන් ගහන්න පුළුවන් මූලික අදහසක් ඇවිල්ලා ඇති. ඔයාලට අපි තව මොනවා හරි ගැටලු තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. අපි ඒවට ආන්සර් කරනවා. ඒ වගේම මේ වීඩියෝ එකට කැමති like එකක් දාන්න. ඒ වගේම කැමති නැත්නම් dislike එකක් දාන්න. අපි ඔයාලට තවත් වීඩියෝ එකක් හම්බෙමු. අදට සුබ දවසක්.